ඔයා ගාව තියෙන හැම සතේම හොරලා ගන්න විවිධ ආයතන විසින් විශාල වෙහෙසක් දරන එකත් විශාල මුදලක් වියදම් කරන එකත් නොරහසක්. නමුත් ඔබ දන්නේ නැහැ විවිධ මනස රවටන ක්‍රමය උපයෝගී කරගෙන ඔබ දිනපතා රැවටුව අවස්ථා. ඔබ දිනපතා රැවටී ඇති අවස්ථාත් තියෙනවා කියලා. ඔබ නිතරම සුපර් මාකට් එකට යන කෙනෙක් නම් ඔබ දකින්න ඇති සමහර දවස්වලට සුපර් මාකට් එකේ කාට් වලින් කුඩා ඒවා නැති අවස්ථා. එතකොට එතන තියෙන විශාල කාට්ස්. ඇයි මෙහෙම වෙන්නේ? දැන් ඔබ කියයි මට කලින් ආපු අය සේරම මේවා අරන් ගිහලා කියලා. නමුත් මේ සුපර් මාකට් එක විසින්ම හිතාමතාම කරන දෙයක් කියලා විශ්වාස කරනවද? ඉතින් අද අපි වීඩියෝ එකේ කතා බහ කරන්න හදන්නේ මෙවැනිම අවස්ථා කිහිපයක් ගැන. ඉතින් මේ ව්‍යාජ රැවටීම් වලට හසු වෙන එක නැවැත්තුවොත් විශාල මුදලක් වුණත් ඉතිරි කරගන්න පුළුවන් වේවි. ඉතින් වීඩියෝට යන්න කලින් ඔයාලා තාමත් මගේ channel එකට අලුත් නම් ඔයාලට පුළුවන් රතු පාට subscribe button එක ඔබලා ඊට අපිට තියෙන bell icon එකත් ඔබලා දිගටම අපි මේ ගෙන වටින වීඩියෝස් එක එකතු වෙලා ඉන්න. ඉතින් අපි වැඩි කතා බහක් නැතුව හොයලා බලමු මේ මොනවද කියලා. අංක 1 ෆ්‍රෙන්ච් ෆ්‍රයිස්. මේ ඉතාමත් සරල දෙයක්. නමුත් ඔබ මින්පසු මැක්ඩොනල්ඩ් එකෙන් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ගනිද්දී සැලකිලිමත් වෙන්න. 2017 දී Reddit එකේ එක්තරා පුද්ගලයෙක් මැක්ඩොනල්ඩ්ස් එකේ කාර්ය මණ්ඩලයේ පුද්ගලයන්ගෙන් අහනවා ඉහළින් ලැබුණු උපදෙස් පරිදි පාරිභෝගිකයාගෙන් ඔබ සංගවන රහසක් අපිට හෙළි කරන්න කියලා. ඉතින් මෙතන හිටපු එක්තරා පැරණි සේවකයෙක් කියා සිටින්නේ කාඩ්බෝඩ් කාටුනේ යටින් ටිකක් ඔබාගෙන ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ටිකක් දාන විට ඒට ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් අලන ප්‍රමාණයද අඩුයි. ඒ නිසා එය සිදු කළ යුතු බව. දැන් ඔබ කියයි මේක බොහොම සුළු දෙයක් නේ. ඕන නම් පොඩ්ඩක් අඩු වෙයි කියලා. නමුත් නිකමට හිතන්න මැක්ඩොනල්ඩ් එකෙන් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ගන්න ඔබ පමණක් නෙමෙයි. දිනකට පාරිභෝගිකයන් 200ක් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් කෑවොත් මේ විදිහට ඔවුන් උපයන ලාභය කොහොමද? මේ කාටුන් එක ඔවුන් නිර්මාණය කරලා තියෙන්නේ මේ විදිහටම තමයි. ඒ හේතුව නිසා මේ කාඩ්බෝඩ් එක තුල චිප්ස් පිරී ඇති බවක් පේනවා. නමුත් ඇත්ත වශයෙන්ම මෙහෙම නැහැ. මේ විදිහට ඔවුන් ඔබන තැනට චිප්ස් පිරෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔවුන් විශාල ඉතිරියක් ලබනවා. කොහොම හරි මේ ප්‍රසිද්ධ වීමත් සමගම මැක්ඩොනල්ඩ් එකේ කාර්ය මණ්ඩලය කුපිත වෙලා ඒගොල්ලන් කියනවා මේක නියමිත ප්‍රමාණයට අපි චිප්ස් පුරවනවා කියලා. කොහොම නමුත් ඒ විශාල බොරුවක්. ගෙවන මුදලට නිසි වටිනාකමක් ලැබෙන්න ඕන කියලා මමත් විශ්වාස කරනවා. ඉතින් අනිත් වතාවේ මැක්ඩොනල්ඩ් එකට ගිහින් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් එකක් කෑවොත් මේ පිළිබඳවත් සැලකිලිමත් වෙන්න. අංක 2 වැඩිපුර භාවිතය. මේ මනස රවටන ඉතාමත් සුලභ දෙයක්. ශ්‍රී ලංකාවේ වෙළඳ දැන්වීම් වලද මේ දක්නට ලැබෙනවා. මේ ක්‍රමවේදයේ භාවිතාවකට සමාගම් විශාල ලාභයක් උපයනවා. උදාහරණයකට ඔබ දැකලා ඇති සමහර ෂැම්පු, සබන් වෙළඳ දැන්වීම් වල පුද්ගලයන් ප්‍රමාණයට වඩා ෂැම්පු සහ සබන් ඇඟේ ගල්වනවා. ඉතින් ෂැම්පු කුඩා ප්‍රමාණයක් අල්ලට ගන්නව වෙනුවට ඔවුන් බෝතලෙන් භාගයක්ම මිරිකලා අතට ගන්නවා. මේ දන්තාලේප වලටත් අදාළයි. මේ දැකීමෙන් ඔබට මේ ආකාරයෙන්ම මෙම ද්‍රව්‍ය පාවිච්චි කිරීමට උසි ගන්නවා. සරලවම කිව්වොත් ඔබේ මනස හදනවා. එවිට අපි ෂැම්පු එක ඉක්මනට ඉවර කරනවා. එතකොට අපි තව ෂැම්පු ගන්නවා. මාස 2ක් පාවිච්චි කරන්න පුළුවන් ෂැම්පු බෝතලේ අපි සති 2කින් ඉවර කරනවා. දන්තාලේපත් එහෙමමයි. ආහාරවලිනුත් එහෙමමයි. ඔවුන් සෑම විටම පෙන්වන්නේ අධික භාවිතය. විවිධ බීම වර්ගවලත් මේ විදිහටම තමයි. විවිධ බීම වර්ගවල වෙළඳ දැන්වීම් වලත් ඔවුන් වීදුරුවේ ගැට්ටටම බීම පුරවනවා. එවිට අපේ මනස බාගෙට පිරුණු බීම වීදුරුවක් දක්නට කැමති වෙන්නේ නැහැ. මේ නිසා බීමත් ඉක්මනට ඉවර වෙනවා. ඉතින් මේ විදිහට ඔවුන් අපේ මොලේ හසුරනවා. ඔබ දැකලා තියෙනවද මේ දිනවල යන බොහෝ ජංගම දුරකථන වෙළඳ දැන්වීම් වල සිටින්නේ කුඩා දරුවන්. ඔවුන් මේ තුලින් කුඩා දරුවන් ඉලක්ක කරගන්නේ නැහැ. ඔවුන් ඉලක්ක කරගන්නේ දෙමව්පියන්ව. ඔවුන් ව්‍යංග්‍යාර්ථයන් කියන්නේ දරුවන්ට දුරකථනයක් ලබා දීම වැරදි නෑ කියලා. මීට අවුරුදු ගණනාවකට කලින් මෙහෙම තත්ත්වයක් තිබුණේ නෑනේ. නමුත් වෙළඳ දැන්වීම් මිනිසුන්ව හසුරුවලා තියෙනවා. ඔවුන්ගේ නිෂ්පාදන දිහා අපි බලන කෝණය සහ මුලින්ම අපිට නොදැනීම වෙනස් වෙනවා. ඔවුන් මේ විදිහට අදින තුරුම්පුවට වාසිය හම්බෙන්නේ මීට අවුරුදු ගානකින් හරි මාස ගානකින් තමයි. ඉතින් ඒක වෙන්නේත් අපිට නොදැනීම. දැන් හොඳට බලන්න දුරකථනයක් නැති ළමයෙක් හොයන්න නැති තරම්. TikTok එකේ බැලුවොත් මේ වගේ අඩු මානසිකත්වයේ මිනිස්සු ගොඩක් ඉන්නවා. ඉතින් ඒ ඉන්නේ කුඩා ළමයි තමයි. අංක 3 ඩිලිවරි ට්‍රැකින්. අද වන විට Amazon වැනි ඔන්ලයින් shopping website වලින් මිනිස්සු අධිකව භාණ්ඩ මිලදී ගන්නවා. අපි බොහොම කැමති අපේ භාණ්ඩ ඉක්මනට ලැබෙනවා. ඉතින් Amazon වැනි වෙබ්සයිට් එකකින් අපි බඩුවක් ඕඩර් කරොත් අපිට ඩිලිවරි ට්‍රැකර් එකක් හම්බ වෙනවා. අපි හිතනවා Amazon එකෙන් මේ ලබා දෙන්නේ හරිම විස්තර කියලා. මොකද ඔබේ භාණ්ඩයේ සෑම ස්ථානෙම බාකෝඩ් ස්කෑන් කරන නිසා. ඔබේ කෑම වලටත් අදාළයි. ලංකාවේ දක්නට ලැබුණාට Domino's pizza වලත් මේ වගේම ට්‍රැකර් එකක් දක්නට ලැබෙනවා. එවිට ඔබේ ට්‍රැකර් එක පිරෙනකොට පීසා එක ඩිලිවර් වෙන විදිහට විශ්වාස කරනවා. නිතරම පීසා ඕඩර් කරනවා. නමුත් මේ ට්‍රැකින් සිස්ටම් එක සියල්ලම බොරු ඒවා. ඔබ හිතනවාද කෙනෙක්ට වෙන වැඩක් නැතුව ඔබේ පීසා එක ගැන අප්ඩේට් කර කර ඉන්නවා කියලා? නැහැනේ. ඉතින් මේ ට්‍රැකර් එක තිබෙන්නේ පීසා එකක් සෑදීමට ගතවන සාමාන්‍ය කාලය. මේ ට්‍රැකින් සර්විස් එක Domino's වලට ලබා දෙන්නේ 2007 සිට. ඉතින් මේ ට්‍රැකින් බාර් එක ප්‍රෝග්‍රෑම් කරපු විදිහට පමණයි වැඩ කරන්නේ. පාරිභෝගිකයාගේ විශ්වාසය දිනා ගැනීම තමයි මෙහි අරමුණ. ඉතින් කවුරුත්ම ඔයාගේ පීසා එක ගැන අප්ඩේට් කරන්නේ නැහැ. ඉතින් ඒ පිළිබඳවත් සැලකිලිමත් වෙන්න. අංක 4 පාරිභෝගික සේවා ඇමතුම්. මෙයක් එක්තරා විදිහක පාරිභෝගිකයා රවටන පොඩි උපක්‍රමයක්. සාමාන්‍යයෙන් ඔබ බොහෝ විට පාරිභෝගික සේවා අමතන්නේ හොඳ වැන් දෙකක් කතා කරන්නනේ.
නමුත් ඔබ දන්නවද ඔබ කතා කරන්නේ ඒ ආයතනය නොවන බව? පාරිභෝගික සේවා නිලධාරීන් කණ්ඩායම සිටින්නේ ආයතනයට පිටිනුයි. සරලවම කිව්වොත් ඒක වෙනම ටීම් එකක්. ඔවුන් බොහෝ වෙලාවට දක්ෂයෝ, ඒ වගේම ගැහැණු අය. සාමාන්‍යයෙන් පිරිමි ගැහැණුන්ට කතා කරන්නේ බොහොම සාමකාමීවනේ. ඒ නිසා ඔබේ ආවේගය මදකට නවතිනවා. ඉතින් ඔබේ ප්‍රශ්නයට පිළිතුරු නොලැබුණත් ඔබ වක්‍රාකාරව තවත් සේවාවකට යොමු කරගන්නවා. උදාහරණයකට මේ සර්විස් එක හරියන්නේ නැත්නම් සර් අපි මේ සර්විස් එකට මාරු වෙමු වගේ දෙයක්. ඉතින් බොහෝ වෙලාවට ඔයා ඒ වගේ දේවල් වලටත් රැවටෙනවා. අංක 5 ඩිකෝයි ක්‍රමය. මේ asymmetric dominant effect ලෙසත් හඳුන්වනවා. නිකමට හිතන්න ඔබ යනවා සුපර් මාකට් එකට. ගිහින් ඔබ දකිනවා සෝස් බෝතල් දෙකක්. එකක් රුපියල් 200යි. අනිත් බෝතලේ රුපියල් 300යි. මෙතන තියෙන්නේ එකම ප්‍රමාණයේ බෝතල් දෙකක් වර්ග දෙකකින්. ඔබට හිතනවා රුපියල් 300ක මිල වැඩිකයි කියලා. නමුත් පොඩ්ඩක් ඔබේ රාක්කයම බලනකොට ඔබ දකිනවා රුපියල් 500කට එවැනිම ප්‍රමාණයේ බෝතලයක්. එවිට එක වෙලාවම ඔබට හිතනවා කලින් බෝතල් දෙක ලාභයි නේද කියලා. එතනනුත් ඔබ මිලට ගන්නේ රුපියල් 300 බෝතලේ. අර රුපියල් 500 බෝතලේ තමයි ඔවුන්ගේ ඇම. මේ තමයි ඩිකෝයි ක්‍රමය කියලා කියන්නේ. පරිගණක අලෙවිසල් වලත් මේක බහුලව භාවිතා කරනවා. ඔබට දක්නට ලැබෙනවා එකම සයිස් එකේ එකම ස්පෙක්ස් තියෙන ලැප්ටොප් දෙකක්. මේ මිල අධිකයි. ඉතින් ඔබට හිතනවා මේවා මිල අධිකනේ. ඇයි අපි මේක ගන්න කියලා. මේ වෙලාවට තමයි එයාලා ඔයාට දාපු ඇම පත්තු වෙන්නේ. ඔබ දකිනවා මීටත් වඩා ස්පෙක්ස් අඩු PC එකක් මීටත් වඩා වැඩි මුදලකට. එතකොට ඔබට හිතනවා මේ ගානට මේ ලැප්ටොප් දෙක වටිනව නේද කියලා. නමුත් ඇත්තට මෙහෙම නෑ. කොහොම හරි ඔබ ඒවයින් එකක් මිලදී ගැනීමට පෙළඹෙනවා. මේවා බීම වලටත් අදාළ වෙනවා. ඉතින් මතක් කරලා බලන්න මේ වගේ ගැට කීයකට ඔයා අහුවෙන්නේ නැද්ද? අංක 6 ඇන්ට්‍රොපොමෝෆිසම්. අපි ගොඩක් ආසයිනේ බාණ්ඩ මිනිසුන්ෙන් දකින්න. ඒ නිසාම තමයි මිනිස්සු බෝට්ටු වලට නම් ලබා දෙන්නේ. සත්තුන්ටත් කතා කරන්න පුළුවන් නම් අපි හරිම ආසයි. ඔබට මතකද අපිට පොඩි කාලේ හිටපු ටෙඩි බෑලට බෝනික් කන්ටත් අපි නම් දැම්මා. භූමියකේ ජීවත් එක වෙනමම ආතල් එකක්. ඉතින් ලෝපුරා දක්ෂ ආයතන මේ අපේ මොලේ තියෙන මේ ආතල් එක හොඳට දන්නවා. ඔවුනුත් ඔවුන්ගේ භාණ්ඩවලට මනුෂ්‍යත්වය ආරෝපණය කළ සතෙක් භාවිතයට ගන්නවා. එමත් නැත්නම් ඔවුන්ගේ නිෂ්පාදන වලට මනුෂ්‍යත්වය ආරෝපණය කරනවා. මේ තුලින් අපිට මේ බ්‍රෑන්ඩ් එකත් එහි නිෂ්පාදනයත් පණ තියෙන දෙයක් ලෙස පේනවා. එතකොට මේ නිෂ්පාදනය අපේ මනසට කාවදිනවා. හොඳ උදාහරණයක් මතක් කරන්නද? ඔබට මතකද ඩියුලක්ස් පේන්ට් ඇඩ් එක? ඉස්සර පේන්ට් නම් ඩියුලක්ස් කියලානේ අපිට මතක් වුණේ. විවිධ පේන්ට් මාදිලි ලංකාවේ තිබුණත් ඩියුලක්ස් විතරක් මතක තිබුණේ ඇයි? හරියට හරි. වෙළඳ දැන්වීමේ සිටි බල්ලා නිසා. අපි ඩියුලක්ස් බල්ලා කියලා කිව්වෙත් මෙයාටම තමයි. අන්න දැක්කද? අජීවී දෙයකට යම් සජීවී දෙයක් එකතු කිරීම තුලින් අපේ මනසේ ඔවුන්ගේ බ්‍රෑන්ඩ් එක කොටපු හැටි. ඒ වෙළඳ දැන්වීම දැන් යන්නේ නැති වුණා. තවම අපිට ඒක මතකයි. ඩියුලක්ස් පමණක් නෙමේ. ලෝපුරා විවිධ ආයතන ඔවුන්ගේ නිෂ්පාදනවල ප්‍රචාරණය සඳහා එම නිෂ්පාදනය තුළට සජීවී බවක් ලබා දෙනවා. ඊරාන් විශ්වවිද්‍යාලයේ පරීක්ෂණයකින් හෙළි වුණා මේ ක්‍රමය භාවිතා කරන සමාගම් ඔවුන්ගේ ව්‍යාපාර තුළ ඉතාමත් සාර්ථකත්වයට පත්වන බව. ඉතින් ඔබටත් පුළුවන් මේ ක්‍රමය ඔබේ ව්‍යාපාරෙත් අත්හදා බලන්න. අංක 7 ග්‍රූයින් ට්‍රාන්ස්ෆර් ක්‍රමය. ජීවිතේ එක වතාවක් හරි ඔබ විශාල shopping mall එකක අතරමං වෙලා ඇති. බලන හැම තැනම එක වගේ. කොහෙට යන්නද කියලා හිතා ගන්නවත් බෑ. ඔබ දන්නවද මේ shopping mall එක මේ විදිහට ඩිසයින් කරන්න හිතාමතාම කියලා? මේ ක්‍රමය මුලින්ම ලෝට හඳුන්වා දුන්නේ වික්ටර් ග්‍රෝයින්. මේ ක්‍රමය තුලින් මිනිසුන්ව වැඩි වෙලාවක් shopping mall එක තුර රඳවා ගන්න පුළුවන්. එවිට ඔවුන්ගේ විකුණුම්ද ඉහළ යනවා. මේ ක්‍රමය අදටත් භාවිතා වෙනවා. හරියටම බැලුවොත් shopping mall එකක් කියන්නේ වංකගිරියක් වගේ තැනක්. ඉතින් මේ විදිහට අතරමං කෙලීම තුලින් ඔවුන්ගේ බලාපොරොත්තු සාක්ෂාත් වෙනවා. නිකමට හිතන්න ඔබ ගියේ ඇඳුමක් ගන්න නම් ඇඳුම අරන් එළියට ඇවිත් shopping mall එකේ අතරමං වුණොත්. ඔබ එළියට යන තැන හොයාගන්න බැරිව ඇවිදන් යන විට ඔබ තවත් ඇඳුම් කඩ දකිනවා. ඒවා වලිනුත් ලස්සන ඇඳුමක් දැක්කොත් ඔබ ඒවත් මිලදී ගන්න පෙළවෙනවා. ඔබ දන්නවද සුපර් මාකට් එකේ බඩු පෙළ ගස්සලා තියෙනෙත් වාමාර්ථවයි. මොකද මේ ලෝකේ මිනිස්සු බොහෝ දෙනෙක් දකුණු අත තමයි භාවිතා කරන්නේ. ඔවුන්ගේ කාට් එක අරන් යන්නේ වම් අතින්. ඒ නිසා මොවුන්ට ඉතා පහසුවෙන්ම බාණ්ඩ කරා ළඟා වෙන්න පුළුවන්. ඒ වගේම සුපර් මාකට් වල shopping mall වල වෙලාව පෙන්වන ඔරලෝසු දක්නට ලැබෙන්නේ නැහැ. ඒ වගේම ස්වභාවික ආලෝකයක් ලබා දෙන්නේ නැහැ. මේ ඔබ වැඩි වෙලාවක් ඔවුන් සමග රඳවා ගැනීමට කරන උප්පරවැට්ටියක්. උදාහරණයකට ඔබ shopping mall එකට යන්නේ උදේ නම් ඔබ හවස එළියට එනකන් ඔබ දන්නේ නැහැ පැය 6ක් 7ක් මේක ඇතුළේ ඉඳලා කියලා. මොකද shopping mall එකේ lighting system එකත් පැය 24ම එක විදිහට තමයි තියෙන්නේ. එතකොට ඔබ හැම වෙලාවම එක වෙලාවක් ලෙස දැනෙනවා. ඒ නිසාම ඔබ ඇති වෙනකම් වෙලාව ගත කරනවා. ඒ වගේම තවත් ට්‍රික් එකක් තමයි මිනිස්සු නිතරම පරිභෝජනය කරන කෑම බීම උදාහරණයකට පාන්, කිරි වගේ දේවල් තියෙන සුපර් මාකට් එකේ අන්තිමට. ඔබට ඒවා කරා ළඟා වෙන්න බොහෝ නිෂ්පාදන පසු කරන්න වෙනවා. තේරෙනවනේ? ඔබව ඒවා වලිනුත් එකක් හෝ මිලදී ගන්නට පෙළඹෙනවා. නියම ක්‍රමයක් නේද? ඉතින් ඔබට සුපර් මාකට් එකක් තියෙනවනම් සුපර් මාකට් එකක් දාන්න අදහසක් තියෙනවනම් මේ ක්‍රම ඔයගලන්ට පාවිච්චි කරලා ඔයගලන්ගේ විකුණුම් ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. සුපර් මාකට් ගැන කතා කරද්දී මම අර හැඳින්වීමේදී කිව්වා වගේ ඔයගලන්ට මතක ඇති සමහර දවස්වල පොඩි කාඩ් දක්නට ලැබෙන්නේ නැහැ. ඔබට දක්නට ලැබෙන්නේ විශාල කාඩ්. ඇයි මෙහෙම කරන්නේ? ඔව්. මිනිස්සු ගන්නේ ලොකු කාඩ්. මම කලිනුත් කිව්වනේ මිනිස්සු හැම වෙලාවෙම දකින්න කැමති පිරිච්ච දේවල්. ඉතින් ඔවුන් මේ කාඩ් එක පිරෙනකම්ම බඩු එකතු කරනවා. ඉතින් ඒකත් එක්තරා විදිහේ ට්‍රික් එකක්. බලන්න නේද? අපි නොදැනුවත්වම අපි කොච්චරනම් ඇඳිලා තියෙනවද? අංක 8 ප්‍රයිස් ඇන්කරින් ක්‍රමය.
ප්‍රයිස් ඇන්කරින් කියන්නේ මිල වැඩි කිරීම වගේ දෙයක්. නිකමට හිතන්න රෙස්ටෝරන්ට් එකක ඔබ මෙනු එකක් දෙනවා. ඒට වැඩි මිල සිට අඩු මුදල දක්වා පෙළ ගස්සලා තියෙනවා. අඩු මිලට තියෙන කෑම ඇස් මට්ටමේ සංගවල තමයි තියෙන්නේ. ඔබ දිනපතා සුපුරුදු විදියට මේ රෙස්ටෝරන්ට් එකට කෑම කන්න යනවා නම් ඔබ දන්නවා. නමුත් අලුතෙන් එන කෙනෙක් මේ ගැටේට අහු වෙනවා. ඔවුන් බොහෝ වෙලාවට මිල අධික දේවල් ආහාරයට ගැනීමට යොමු වෙනවා. මේ ක්‍රමේ වාහන අලෙවි සමාගම්ද බහුලව භාවිතයට ගන්නවා. සමහර කාර් බොහොම අසාධාරණ විදියට වැඩි මිලකට විකුණන්න දාලා. ඒ වගේම ඒක විකුණන්න දාලා තියෙන්නේ සාමාන්‍යයෙන් මිල වැඩි වාහන අතරයි. එතකොට ඔබ අනිත් ඒවත් එක්ක සංසන්දනය කරලා ඔබ හිතනවා මේක මාර ලාභයිනි කියලා මේ අඩු කාර් එක ගන්නවා. නමුත් ඔබ දන්නේ නැහැ ඒ අඩු කාර් එකත් මිල වැඩි කරලා තමයි එතන දාලා තියෙන්නේ කියලා. ඔබ මුලින්ම දකින්නේ මිල වැඩි එකනේ. එතකොට මිල අඩු එක දකිද්දී ඔබේ හිතෙනවා මේක ලාභයි මේක ගත්තොත් හොඳයි කියලා. ඉතින් බොහෝ වෙලාවට ඔබ මිල අඩු එක මිලදී ගැනීමට පෙළඹෙනවා. අංක 9 ප්‍රමාණය. ඔබ දන්නවා අද මිනිස්සු ප්‍රමාණය ඉක්මවා ආහාර ගන්න බව. මෙය විවිධ ආයතන විසින් හඳුනාගෙන පොඩි උත්තර වැට්ටියක් ගහනවා. ඒ නිසා නිෂ්පාදනවල ප්‍රමාණයත් අඩු වෙනවා. එතකොට ඔවුන්ගේ මිල අඩු කරන්න උවමනා වෙන්නේ නැහැ. මිල අඩු කරන්නේ නැතිව ලබා දෙන ප්‍රමාණය අඩු කිරීම පාරිභෝගිකයා රැවටිය හැකි හොඳ උපක්‍රමයක්. තවත් උපක්‍රමයක් තමයි සොෆ්ට් ඩ්‍රින්ක් වලට ප්‍රමාණය ඉක්මවා අයිස් දැමීම. හරියටම බැලුවොත් ඔබට හම්බෙන්නේ බීම් එකෙන් භාගයයි. වාර්ෂිකව විවිධ භාණ්ඩ හා නිෂ්පාදන සමාගම් 6%ත් 20ත් අතර ප්‍රමාණයක් භාණ්ඩවල ප්‍රමාණය අඩු කරනවා. ලංකාවෙත් මේ අදාළ වෙනවා. දැන් ඔබ දන්නවා මෙච්චර කාලයක් ඔබ රැවටුණු විවිධ භාණ්ඩ අලවියට යෙදුණු උපක්‍රම. ඒවයින් ගැලවෙන විදිහක්. ඉහත කියපු සමහර ක්‍රම ඔබේ ව්‍යාපාරයේ සාර්ථකත්වය උදෙසාත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ අතුරින් කපටිම වෙළඳ උපක්‍රමය මොකද්ද? අපටත් අනිත් අයටත් දැනගන්න පහලින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ වටිනවා කියලා හිතනවා නම් මේ වීඩියෝ එක ලයික් කරලා තවත් කෙනෙක්ට මතක ඇතුව ෂෙයා කරන්න. ඉතින් තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් නැවත ඔබ හමු වෙන බලාපොරොත්තුෙන් අදට අපි සමුගෙන යන්න. ඔබ සැමට සුබ දවසක්.